කොරල් පරවලට අලංකාර ආරක්ෂකයෝ කීවට වරදක් නැහැ. මුහුදු කෑම වගේ හානි වලින් ස්වභාවිකව වෙරළ ආරක්ෂා කළත් අපේ කොරල් පර රාශියක් දැන් විනාශ වෙලා ගිහින්. ඒ නිසා තමයි ටෝකියෝ සිමෙන්ති සමාගම WRCT ආයතනය සමග අපූර්ව සංරක්ෂණ ක්‍රමයක් ආරම්භ කළේ. කොන්ක්‍රීට් බෝලවල කොරල් වැඩෙන සලස්වා මුහුදේ තැන්පත් කිරීමෙන් නැවතත් අපේ වෙරළ තීරයට අලංකාරයත් ආරක්ෂාවත් ලැබෙනවා. අපි එකතු වෙලා මේ කොන්ක්‍රීට් වනාන්තරය හරිදලවක් කරමු.